අයිබෝවන් ප්‍රාර්ථනා කරනවා වසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. ඉතින් ඔයගොල්ලන්ට අද ලේසිම රෙසිපි එකක් තමයි අරන් ආවේ. බ්ලැක් සීඩ් එකතු කරලා අපි රොටි එකක් හදාගන්නේ කොහොමද කියලා බලන්න යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් මාළි ඩිසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි ඔයාලට වටිනා වීඩියෝ එකක් ඉක්මනින්ම ලැබෙන්නේ. හරිම සිම්පල් කුබුස් එකක් තමයි අරාබි ක්‍රමයට කළු දුරු ඇට එහෙම නැතිනම් බ්ලැක් සීඩ් මේකට කියන්නේ බ්ලැක් සීඩ් එකතු කරලා කුබුස් එක හදාගන්නේ. පාන් පිටි කෝප්පයක් මම එකතු කරගන්නවා. ඒකට ඔලිව් තෙල් මේස හැන්දක් එකතු කරගන්නවා. ඕගොල්ලන්ට පුළුවන් ඔලිව් තෙල් වෙනුවට පොල් තෙල් එකතු කරගන්න. ඊට පස්සේ ලුණු රසය ඕගොල්ලෝ එකතු කරගන්න. ලුණු තේ හැඳි භාගයක් තමයි මම එකතු කරගත්තේ. මේ ටික දැන් හොඳින් කලවම් කරගන්නවා අතින් මේ විදියට. ඊට පස්සේ ඒකට වතුර ටිකෙන් ටික එකතු කරගන්නවා. සාමාන්‍ය මද රසනේ වතුර උණු වතුරත් නෙමෙයි, ඇල් වතුරත්, කූල් වතුරත් නෙමෙයි. සාමාන්‍ය වතුරෙන් එක චුට්ට තමයි එකතු කරගන්න ඕන. අපි සාමාන්‍ය රොටි පදම හදලා තියෙන ඒ ගානට තමයි හොඳට මේක අනා ගන්න ඕන. විනාඩි 6ක් විතර මම අනාගෙන මේක වහලා තියාගන්න ඕන පැය භාගයක් විතර. වහන වෙලාවට ඔයාලට පුළුවන් කැමති කුකින් තෙල් වර්ගයක් මේකට මේ විදියට ආලේප කරගන්න. එතකොට අපිට හොඳ සොෆ්ට් එකට මේ පාන් පිටි එක ලැබෙනවා පිටි රෝල. පෝෂණීය ධාන්‍ය වර්ග ගොඩක් එකතු කරලා පිට රටවල විශේෂයෙන් අරාබි රටවල බ්‍රෙඩ් වර්ග හදනවා. ඒක හරිම ගුණයි ඇඟට. ඒ වගේම ඕගොල්ලන්ට අමතරව උදේ ආහාරයට ඒ පෝෂණය එකතු කරගන්න පුළුවන්. ඒ ධාන්‍ය වර්ග එකතු කරලා හදාගත්තම ඊට පස්සේ මේක ටිකක් තුනී කරගන්න ඕනේ. තුනී කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක රවුම් කපා ගන්න. එහෙම නැතිනම් මේ මම හදන විදියට රෝල් කරලා ඊට පස්සේ සාමාන්‍යයෙන් පුංචි කෑලි වලට කපලා රොටි හදා ගන්නත් පුළුවන්. ඉතින් කැමති විදියකට ඕගොල්ලන්ට පුළුවන් රොටි එක බෝල වගේ වෙන් කරලාම උනත් හදා ගන්න පුළුවන්. මේ විදියට තමයි මම හදාගන්නේ. සම්පූර්ණ පිටි ටික මම තුනී කරලා ඊට පස්සේ මේ වගේ රෝල් කරගන්නවා. එතකොට අපිට මේ රොටි එක හදනකොට හදලා ඉවර වෙලා අපි කනකොට මේක නිකන් ලේයර් එකක් වගේ ගැලවිලා එන විදියට තියෙනවා. එතකොට ගොඩක්ම මෙලෙක් එකට හරිම රසට ඔයාලට ලබා ගන්න පුළුවන් හොඳ රොටියක්. කළු දුරු ඇට කියන්නේ ඊටාම පෝෂණීය ඇට වර්ගයක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් එක එක කෑම වර්ග වලට ඩෙකරේෂන් කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේවා තම්බලා වතුර විදිහට පානය කරන්න. ඉතින් කළු දුරු කියන්නේ ගොඩාක්ම ගුණ දෙන දෙයක්. ඉතින් ගොඩක් ලංකාවේ මේක යූස් කරනවා අඩුයි කළු දුරු ඇට. කළු දුරු බ්ලැක් සීඩ් කියලා තමයි මේකට කියන්නේ. රොටි ටික තුනී කරලත් ඔයාලට පුළුවන් මේ විදිහට උඩින් එකතු කරගෙන තුනී කරගෙන ලස්සනට රොටි හදාගන්න. ඔන්න මේ විදිහට තමයි මම ඉතින් රොටි ටික ඔක්කොම හදාගන්නේ. කැමති ප්‍රමාණයකට ඔයාලට පුළුවන් කැමති පිටි ප්‍රමාණයක් එකතු කරගන්න ඔයාලගේ අවශ්‍යතාවය අනුව. ඒ වගේම කැමති ප්‍රමාණයකට මේක ලොකු කුඩා විදියට හදාගන්න පුළුවන්. පුංචි රොටි වලටත් ලොකු රොටි වලටත් හදාගන්න පුළුවන්. ඒ වගේම මම කලින් හදලා තියෙනවා ඒකන ලයිව් වීඩියෝ එකක්. මම හිතනවා අප ඔයාලට මේ වීඩියෝ එක අපව පුංචි වීඩියෝ එකකින් දෙන්න ඕනේ කියලා. බ්‍රෙඩ් වර්ගයක් හැදුවා ලස්සන බන් එකක්. ඉතින් ඒකටත් මම මේ වගේ කළු ඇට යොදාගෙන හැදුවා. ඔයාලටත් මම ඒක නැවත පොඩි වීඩියෝ එකකින් අරන් එන්නම් කියලා බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ විදිහට තමයි හැම රොටියක්ම ගොඩාක් හදාගන්න පුළුවන්. පිටි කෝප්පකින් කීප දෙනෙකුටම කණ්ඩ ඇති වෙන්න හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට හරිම ලේසියෙන් අමුද්‍රව්‍ය දෙකක් වගේ තමයි මේකට අවශ්‍ය වෙන්නේ. දෙකක් තුනක් විතර. ලොකු වියදමක් යන්නෙත් නැහැ. මේක මම නම් නිකම්ම තමයි ඉතින් කන්න. ඕගොල්ලන්ට පුළුවන් මේකට ලුණු මිරිසක් එහෙම නැතිනම් කරි එකක් එක්ක උනත් යූස් කරන්න. මේ කළු දුරු ඇටත් එක්ක අපිට රොටි එක තැම්බෙනකොට හරිම සුවඳක් රසයක් දැනෙනවා. ඉතින් ඒක කාලම තමයි බලන්න ඕන. මොකද මේක ලංකාවට අලුත් දෙයක්. ඒක නිසා තමයි මගේ ලංකාවේ ඉන්න යාළුවන්ටත් කළු දුරු භාවිතා කරන්න තවත් ක්‍රමයක් විදියට අරගෙන ආවේ. කළු දුරු භාවිතා කරන කෙනාගේ ඉතින් මං හිතනවා ගොඩාක් දුරට දීර්ඝායුෂ ලබා ගන්න පුළුවන්. ඒ තරම් වටිනා ඖෂධයක් මේක. මේකට විනාඩි 1:00ක් වගේ තමයි යන්නේ දෙපැත්ත හදාගන්න. විනාඩි තප්පර 45 වගේ යනකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ රොටි එක හදාගන්න දෙපැත්ත හරවලා. හරිම සොෆ්ට් එකට තියෙනවා. ඒ වගේම ලස්සනයි. නිකම්ම උනත් කන්න පුළුවන් මේක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ලුණු මිරිසක් එහෙම නැතිනම් කරි එකක් හදාගන්න.
හරිම රසට ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලටත් වැදගත් වෙනවා කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එක තවත් ලංකාවේ ඉන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. රොටි වර්ග සහ බ්‍රෙඩ් වර්ග පීසා වර්ග ඉල්ලලා මගේ යාළුවෝ කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් ඒ කමෙන්ට් කරපු අයට මම කියන්නේ ඕගොල්ලන්ට පුළුවන් මම කලින් හදාපු වීඩියෝ තියෙනවා පීසා සෝස් ඒ වගේම පීසා වර්ග ගොඩක් හදලා තියෙනවා. ඒ වගේම කේක් හදලා තියෙනවා. ඒකට බ්‍රෙඩ්ස් රෙසිපි කියලා එකක් තියෙනවා ප්ලේලිස්ට් එකේ. ඕගොල්ලන්ට පුළුවන් ඒකෙන් ඒ අවශ්‍ය වීඩියෝ ලබා ගන්න. ඉතින් මේ වගේ ඔයාලට හරිම පහසුවෙන් හදාගන්න පුළුවන් බ්ලැක් සීඩ් එක්කලා ඒ වගේම ඊටාම පෝෂණීය විදියට රොටි එක. මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.